Hello brother. ඉතින් අඩෝ ඉතින් කියපන්කෝ. මොකුත් නෑ බං. මොකද වෙන්නේ? මොකුත් නෑ බං, ඉන්නවා ඉතින් ඈ. එහෙමද කියන්නේ? කොහොමද? ඉතින් කාලෙකින් නේ. ඔව් ඈ. අම්මෝ බං. මාර ආතල් තිබ්බේ නේ බං ඒ දවස්වල. ඒ දවස්වල ඉතින් මොනවද? සුපිරි මාතර ගත්තේ බං. දැන් කොහෙද කොල්ලොත් නෑනේ බං. කොල්ලොත් නෑනේ. එක එකක් කැපිලා නේද බං? වැඩක් නෑ බං කියලා. ඉතින් අම්මට අලුත් පර්ස් එකක් කරන්නේ. පර්ස් එකක් මට උඩු. කො සල්ලිවත් නෑ බං මේකේ. සල්ලි නෑ ඉතින්. අඩු නෑ. මොකද දියම් මං සාක්කුවේ දාන්නේ. ආයි හිටපන් බලලා දෙන්නම් ආයේ. දීපන් දීපන් බං ඕක. හරි හරි බං, ආයේ අපි නේ ආයේ මොකද්ද බං උඹලගේ තෙන ලයින් නේ බං. එහෙම නෙවෙයි බං, දියන්කෝ මං කියනවා. ඇයි ඇයි බං? හරි හරි ආයේ මං කන්නේ නෑ කෝ මේක. හරි හරි මං දන්නවා. කමක් නෑ දිය මං සාක්කුවේ දානවා ඕක වැටුනොත් එහෙම බං. අම්මෝ ඒ මොකද ඇයි කවුද දුන්නේ? කවුද දුන්නේ වැඩක් නෑ නේ ඔයා දෙන්න ඕක. අම්මට උඹලා තියෙන ලයින් නේද බං? දියන් දියන් ඉතින් දීපන් දීපන්. ඈ? ඇයි බං ඒ දීපන් දීපන්. බං දීපන් බං. අඩෝ ඒ පර්ස් එක බං මගේ. අම්මට සිරි වැටුණා නේ බං. අඩෝ ඇයි බං එහෙම මේ පිස්සු බං මට සල්ලි නැති පර්ස් එකක් ඉන්න. අඩෝ උඹ එහෙනම් සල්ලි නැති පර්ස් එකක් ඉන්න මට අතිස්සුවා නේ බං. අවුලක් නෑ. නුඹ වෙනුවෙන් අවසන් පදපේළිය ලියා ගන්නට නොහැකි වූවාට සමාවෙන්න. ලියා අවසන් කළ නොහැකි එම කවියට මෙවර කොමාවක් වෙනුවට තිතක් තැබුවාට අමනාප නොවන්න. ඉතින් දැන් නික්මෙන්න. ආදරේ යැයි නැවත නොපවසන්න. වචන නොගැලපෙන තරමට, හැඟීම් නොදැනෙන තරමට මා දැන් ගලක් වී ඇත්තේ මන්දැයි මමවත් නොදනිමි.